ආයුබෝවන්. ඔබට සුබ දිනයක් වේවා. මාවනැල්ලේ ජයසිරි සමූහ ව්‍යාපාරය සම්භාවනීය ඔබව ආදරයෙන්, ගෞරවයෙන් සහ සුහදශීලීව පිළිගන්නා වගයි. ඓතිහාසික හතර කෝරළයෙන් ව්‍යාපාරික කරළිය දිග්විජය කරන්නට සමත් වූ නියම ජපන් වාහන අමතර කොටස් ගෙන්වා බෙදා හරින මාවනැල්ලේ ජයසිරි සමූහ ව්‍යාපාරය තම විශ්වසනීය ගනුදෙනුකාර භවතුන් සඳහා ශ්‍රී ලංකාවේ ප්‍රථම වරට පොයින්ට් කාඩ් වලින් ප්‍රසාද ලකුණු සටහනේ ඉහළින්ම සිටින්නා වූ ජයග්‍රාහක ගරාජ් හිමියන් සහ ගනුදෙනුකාර භවතුන් සිය දෙනෙකු සඳහා තිළිණ පිරිනමන්නා වූ ජයග්‍රහණයේ සතුට සපිරි සෞම්‍ය රාත්‍රියයි මේ. පසුගිය වසරදීත් අද වගේම දවසක මෙබඳුම ජය සංකේත උලෙලක් මෙහි සිට ගෙන ආවා ඔබට මතක ඇති. හතර කෝරළේ අභිමානය කැටුව ශ්‍රී ලංකාව පුරා විසිරී පැතිරී ඇති ජයසිරි සමූහ ව්‍යාපාරයේ ආයතන ජාලයෙන් පසුගිය වසර පුරා ගනුදෙනු කරන ලද දස දහස් ගණනක් වූ ගනුදෙනුකාර භවතුන් අතරින් වැඩිම ප්‍රසාද ලකුණු ලාභීන් සිය දෙනෙකු අද අලුත් අවුරුද්දේදී පළමුව තිළිණ ලබන්නට සූදානමින් සිටිනවා ඇති. සහෘදයනි, මේ සොඳුරු හැන්දෑවේ ඔබට ජයග්‍රාහී තිළිණ ලබන්නට හා සතුට බෙදා හදා දෙන්නට පෙර ආතුව යමක් කිව යුතුයි. විශ්වාසයේ සහතිකය නිරතුරුව තබා ගනිමින් විදෙස් රටවල් කිහිපයකත් ජයසිරි නාමය ගෙන යන්නට මේ ආයතනයට පදනම දැමූ සුවිශේෂී චරිතය ජයසිරි නිල සංකේතය සමගම එකට බැඳී සිටී. ඔහු වර්ෂ 1925 දී මාවනැල්ලේ උපත ලැබූ සිරිසේන වීරසේකර වෙයි. හෙතෙම ජයසිරියේ නිර්මාණකරුවාය. ජයසිරි මෝටර්ස්හි පළමු හිමිකරුවාය. පාසල් අධ්‍යාපනයෙන් පසුව වීරසේකර තරුණයා රාජ්‍ය තැපැල් සේවයට එක් වුවත් ඉතා කෙටි කලකින්ම රාජ්‍ය සේවයට සමුදී තමා ඇලුම් කළ රථ වාහන ක්ෂේත්‍රයේ වාහන අමතර කොටස් අලෙවි කිරීමට පෙළඹෙයි. අංක 148 මහවීදිය මාවනැල්ල ලිපිනයේ ඇති ජයසිරි මෝටර්ස් පුද්ගලික ආයතනය කීර්තිමත් ජයසිරි නාමය සහිතව ශ්‍රී ලංකාවේ පිහිට වූ පළමු ආයතනයයි. සිරිසේන වීරසේකර ඥානවතී වීරරත්න කැදැල්ලේ දරු දැරියෝ 7 දෙනෙකි. චූලනී වීරසේකර මේ කැදැල්ලට ආලෝකය ගෙන ආ කුළුඳුල් පිරිමි දරුවා වෙයි. චූලනීගේ පාසල මහනුවර ධර්මරාජ විද්‍යාලයයි. නැනගුණ සපිරි බුද්ධිමත් දරුවෙකු වූ චූලනී පියාගේ ජයසිරි මෝටර්ස් ආයතනයට යනෙන කා අතරත් ජනප්‍රිය චරිතයක් වන්නේ සංග්‍රහශීලී ලෙන්ගතුකමත් ප්‍රසන්න සිනහවෙනුත් කාටත් කළ සංග්‍රහය නිසාමයි. ඒත් චූලනීට වයස 28 සපිරෙද්දී ආදරණීය පියාණන්ගේ සමු ගැනීම සිදුවෙයි. පියාගේ වියොවත් සමග දැවැන්ත වගකීමක් තම උර මත පවරාගත් චූලනී අභියෝගවලට අභියෝග කරමින්. දයාබර මෑණියන් සහ සෙසු පවුලේ සාමාජිකයින් හට දැවැන්ත ශක්තියක් වෙයි. කුඩා ජයසිරි මෝටර්ස් ආයතනය ජයසිරි සමූහ ව්‍යාපාරය දක්වා ඔසවා තබන්නේ සහජ දක්ෂතාවය, විශ්වාසවන්ත භාවය, ව්‍යාපාරික ඥානය හා බැඳුණු සරල නිරහංකාර ගති පැවතුමෙන් හෙබි චූලනී වීරසේකර තරුණයා විසිනි. ජයසිරි සලකුණ සමගින් ව්‍යාපාරික කරළියේ ඉදිරියට යන චූලනීට 1995 වසරේදී සාගරිකා රත්නපාල යුවතිය හමු වෙයි. උපතින්ම ව්‍යාපාරික ඥානය සහිත සාගරිකා ජයසිරියේ දියුණුවේ රහසට පසුබිමේ සිටින දැවැන්ත අත්වැලයි. තමන්ගේ ආදරණීය මවගේත් තම නැන්දනියගේත් ආශිර්වාදය ලබන චූලනී ජයසිරි නාමයෙන් ව්‍යාපාරික ලෝකය දිග්විජය කරමින් රථවාහන අමතර කොටස් ගෙන්වා බෙදා හරින ආයතන අතරත ශ්‍රී ලංකාවේ අංක 1 බවට ජයසිරි සමූහ ව්‍යාපාරය පත් කරගන්නට සමත් වෙයි. දිවයිනේ ජයසිරි නාමය සහිත ආයතන ජාලය වටා මෝටර් රථවාහන හිමිකරුවන්ගේ මෙන්ම ගරාජ් හිමිකරුවන්ගේ නොමද විශ්වාසය රැඳී පවතින්නේ ජයසිරි සතු කඩිනම් විශිෂ්ට සේවාව, විශිෂ්ට කාර්මික දැනුමෙන් සපිරි කාර්ය මණ්ඩලය, සුහදශීලී සේවක මඩුල්ලේ මිත්‍රශීලී සේවාවද හේතුවෙනි. ඔබ සඳහාම විවෘත කර ඇති ජයසිරි සමූහ ව්‍යාපාරයේ මෙතෙර සේවා ජාලයයි මේ. ජයසිරි මෝටර්ස් පුද්ගලික සමාගම, අංක 148 මහවීදිය මාවනැල්ල. ජයසිරි සමූහ ව්‍යාපාරයේ සමාරම්භක ආයතනය මෙයයි. ලොව ප්‍රමුඛ පෙළේ වෙළඳ නාමයන්ගෙන් යුතු නවතම රථවාහන උපාංග, එන්ජින් අමතර කොටස්, සස්පෙන්ෂන් අමතර කොටස්, ඕනෑම මාදිලියකට අයත් ලයිට් වර්ග ඕනෑම ප්‍රමාණයක් ඉතාම කෙටි කලකදී ඔබගේ ඇනවුම පරිදි සපයා දීමේ හැකියාව සහිත ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම ආයතනයයි. ජයසිරි ඔටෝ පාර්ට්ස් පුද්ගලික සමාගම, අංක 52 නුවර පාර බෙලිගම්මන මාවනැල්ල. ජපානයෙන් ආනයනය කරන ලද මදක් පාවිච්චි කළ නියම ජපන් වාහන අමතර කොටස්, අති නවීන ජපන් වාහන අමතර කොටස් සහිත සුවිසල් වාහන අමතර කොටස් අංගණය මෙයයි. මේ අංගණයේදී ඔබට අවශ්‍ය ඕනෑම ජපන් වාහනයක අමතර කොටසක්, උපාංගයක් රිසි පරිදි තෝරා බේරා වෙන් කර ගැනීමේ හැකියාව ලබා දී තිබේ. ජයසිරි වින්ඩ්ස්ක්‍රීන් හවුස් පුද්ගලික සමාගම, අංක 607 නුවර පාර හිඟුල. ඕනෑම මාදිලියක වාහන වින්ඩ්ස්ක්‍රීන්, දොර වීදුරු, පැති වීදුරු ආදී සියලුම වීදුරු අවශ්‍යතා සඳහාත් සියලුම බොඩි පාර්ට්ස් තොග වශයෙන් ලබා ගැනීම සඳහාත් සීට් සෙට් බීඩින් වර්ග සඳහාත් විශ්වාසය දිනූ නාමය ජයසිරි වින්ඩ්ස්ක්‍රීන් හවුස් ආයතනයයි. වින්ඩ්ස්ක්‍රීන් සවිකිරීම සඳහා ශ්‍රී ලංකාවේ සිටින දක්ෂතම කාර්මික ශිල්පීන්ගේ සේවාව නොමිලේ සපයා දෙන එකම ආයතනයද මෙයමයි. ජයසිරි කැල්ටෙක්ස් ඔයිල් සෙන්ටර්, අංක 157 මහවීදිය මාවනැල්ල. සියලු වාහන සඳහා කැල්ටෙක්ස් ඔයිල් වර්ග තොග මිල ගණන් යටතේ ලබා ගැනීමට හයිඩ්‍රොලික් හෝස් වර්ග, කේබල් වර්ග අලුත් වැඩියා කරගන්නටත් ජයසිරි කැල්ටෙක්ස් ඔයිල් සෙන්ටර් හි ඔබට අවස්ථාව සපයා දී තිබේ. ජයසිරි ඔටෝලෑන්ඩ් පුද්ගලික සමාගම. A9 මාර්ගයේ 120 සැතපුම් කණුව අසල ගල්කුළම අනුරාධපුරය. ජයසිරි සමූහ ව්‍යාපාරයේ නවතම සාමාජිකයා ජයසිරි ඔටෝලෑන්ඩ් පුද්ගලික සමාගමයි. ඓතිහාසික අනුරාධපුර පුරවරයේ ඔබ සඳහා ජපානයෙන් ආනයනය කරන ලද සියලු වර්ගවල රීකන්ඩිෂන් වාහන අමතර කොටස් එකම වහලක් යටදී තෝර තෝරා ගන්නට දැවැන්ත වාහන අංගණය ඓතිහාසික රජරට දැන් විවෘතව තිබේ. ජයසිරි සමූහ ව්‍යාපාරයේ සේවා අතරට තවත් මහඟු සේවාවක් ලෙසින් දිවයින පුරා පිහිටි වාහන උපාංග අලෙවිකරණ ආයතන සඳහා තොග වශයෙන් අමතර කොටස් බෙදා හරින්නා වූ ජංගම අලෙවි ප්‍රවර්ධන සේවාව හැඳින්විය හැකියි. දැන් ජයසිරි සමූහ ව්‍යාපාරයේ ජංගම රථ ශ්‍රී ලංකාව පුරාම සිය අමතර කොටස් බෙදා හැරීමේ මෙහෙයුම දියත් කර තිබේ. ජංගම රථවලින් තොග මිලට වාහන අමතර කොටස් ඔබ ප්‍රදේශයටම ගෙන්වා ලබා දෙන ආයතන අතරේ ජයසිරි සමූහ ව්‍යාපාරය ඉදිරියෙන්ම සිටින ආයතනයයි. ජයසිරි සමූහ ව්‍යාපාරය ජාත්‍යන්තරය ජයග්‍රහණය කරමින් අප්‍රිකාවේ බොට්ස්වානා රාජ්‍යයටත් සැම්බියා රාජ්‍යයටත් විදේශීය ගැනුම්කරුවන් වෙනුවෙන් අමතර උපාංග අලෙවිකරණයේ නිරතව සිටී. කළු ජාතික කාර්ය මණ්ඩලයකින්ද සමගින් ශ්‍රී ලාංකීය කළමනාකාරීත්වය යටතේ ජයසිරි නාමය කරදිය වළල්ලෙන් එපිටට ගමන් කර කීර්තිමත් ශ්‍රී ලාංකිකත්වය ලොවට විදහා පායි. මෙරට ආයතන 7ක් සමගින් විදේශීය රටවල් දෙකක් සඳහා වාහන අමතර කොටස් සපයන්නේද ජපානයේ පිහිටුවා ඇති අපගේම JMC Japan International වාහන අංගණයෙනි. වාහන අමතර කොටස් අලෙවිකරණයේ දැවැන්තයා ජයසිරි සමූහ ව්‍යාපාරය ඉන් නොනැවතී තොරතුරු තාක්ෂණය හා පරිගණක ඥානය ශ්‍රී ලාංකීය දූ පුතුන්ට ලබා දීමේ උදාර අරමුණින් පරිගණක හා පරිගණක උපාංග අඩුම මිල ගණන් යටතේ ඔබට සැපයීමට දැන් අවස්ථාව සලසා තිබේ. ජේකොම් ටෙක්නොලොජිස් පුද්ගලික සමාගම අංක 157 මහවීදිය මාවනැල්ල. ඇමරිකාවෙන් ආනයනය කරන ලද ලෝ සුපතල Dell, Samsung, HP, Acer, Compaq ආදී වෙළඳ නාමයන්ගෙන් යුතු ලැප්ටොප්, ඩෙස්ක්ටොප් පරිගණක, LCD monitor, ජංගම දුරකථන සහ පරිගණක සඳහා අවශ්‍ය අනෙකුත් සියලුම උපාංග ඉතා සහනදායී මිලට ලබා ගැනීමට ජේකොම් පුද්ගලික සමාගමේදී ඔබට අවස්ථාව උදා වී තිබේ. මේ සියලු ජයග්‍රහණ සඳහා චූලනී සාගරිකා දෙපළගේ ව්‍යාපාරික ඥානය හා වාසනා ගුණයද කාර්යක්ෂම සුහදශීලී කාර්ය මණ්ඩලයද අත්දැකීම් සහිත කාර්මික ශිල්පීන්ගේ දායකත්වයද ඉවහල් වූ බව කිව යුතුයි. නියම අමතර කොටස් අඩුම මිල ගණන් යටතේ සැපයීම තුළින් ජනහද දිනූ ජයසිරි සමූහ ව්‍යාපාරයේ නිරන්තර ගනුදෙනුකාර ඔබ සඳහා ලබා දුන් පොයින්ට් කාඩ් වලින් 2012 වසරේ ඉහළම ප්‍රසාද ලකුණු ලබා සිටින ජයග්‍රාහී සිය දෙනාගේ කණ්ඩායමේ සම්භාවනීය ඔබ සියලු දෙනාට ලබන්නා වූ 2013 නව වසර ප්‍රීතිමත් සුබ නව වසරක් වේවායි සුභාශිංසනය කරමින් මේ ප්‍රිය සම්භාෂණයට ගෞරවයෙන් ඇරයුම් කර සිටිමු.. විශ්වාසය අපගේ සහතිකයයි. ඔබට ජයශ්‍රී..